මොනරාගල තරුණයෝ එක්කහු වෙන්න. පොලිසියට කරන්න බැරි දෙයක් තරුණයන්ට කරන්න පුළුවන්. මේකේ කොල්ලන්ට හොරෙන් මොනවද කරන්න පුළුවන්? තරුණයෝ එක්කහු වෙන්න මොනරාගල පරිස්සම් කරගන්න. එක මත් පෙත්තක් විකුණන්න දෙන්න එපා. සෙනසුරාදාට ඉරිදට බලන්නකො. ඉන්න නම් දෙන්න එපා සර් පන්ති යන පැටවුන්ට මේ තැන් තැන් වල පඳුරු අස්සේ මේවා ගානේ. ඇයි මේ ගම්වල රබර් කිරි ටික කපලා පන්ති ගාස්තු වලට සල්ලි දෙන්න. මේකේ ඉන්න මොකෙක් හරි ඒ පැටවුන්ට පෙති කාඩ් විකුණනවා. ළමයි විනාශ වෙනවා. පුතේ එක්කහු වෙලා මේවා නවත්තලා දාන්න. කිසි කෙනෙකුට මේක ඇතුළට කුඩු අයිස් ගේන්න දෙන්න එපා. කිසි කෙනෙකුට කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් ගුලියක් හමාරක් තියෙන්න පුළුවන්. මේ පොඩි ළමයි හරි දුකයි, ඒකයි මේ කියන්නේ. ඒක හරි පිළිකාවක්. තරුණ මහත් මම මේ තඩි ගහන්න කියනව නෙමෙයි, හෙට ඉඳන් ඔය විකුණන්නේ උන්ට. තරුණ මහත්තුරු එක්ක අහුවෙලා මේවා කරන්න දෙන්න එපා. අම්මගේ තාත්තගේ හීනවලට අරමුණු වලට යන්න. කොල්ලෙක් වුණාම ටිකක් ඉන්න එපා ඒ වහප්පිරියක් ඇතුව. එහෙම ඉන්න. ඔය එක එකාගේ බයිසිකල් පස්සේ යන්න, සිගරට් කෑලි බොන්න. ඔය යන්න එපා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා, අතකොළු වෙන්න එපා. අර කුලි වැඩක් කරලා හරි කමක් නෑ, නම්බුකාර විදියට ජීවත් වෙන්න බලන්න. ඔය ඇසුරමයි වරදින්නේ, හොඳට මතක තියාගන්න. සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ 7 වෙනකොට ගෙදර ඉන්න නෑලු. ඇයි? කෝල් දෙනවලු කෑල්ලක් හම්බුණා වරෙන් සෙට් වෙමු කියලා. ගෙදර ඉන්න දෙන්නේ නෑලු. ඔය සමහර තාත්තලාගෙත් මනස්ගාත තියෙනවා. මේ වැඩ ඇරිලා ආපු ගමන් කොහේ හරි යනවා බොන්න. මොනරාගල එහෙම නැතුව ඇති. බොන්නේ නෑ කිව්වනේ. අපූර්වට අහනකොට සමහර තාත්තලා හිතන් ඉන්නේ එයාලා ගියේ නැත්තම් යාළුවන්ට වදින්නේ නෑ කියලා. අන්තිමේ කවුරුවත් නෑ මොකක් හරි වුණාම. මේ දරුවෝ තුරුල් කරගෙන නිදා ගන්න තියෙන ජීවිතේ බොහොම පොඩි කාලයයි. අවුරුදු 15 පැන්නට පස්සේ ළමයි එක්ක ඉන්න පුළුවන්. මේ කාලේ ඉන්න ඇති. දරුවොත් එක්ක බත් ටිකක් කන්න හැමදාම තියෙනවා. බිරිඳ දරුවොත් එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව ඔය කොහෙවත් යන්නේ උන්ට ආතල් දෙන්න දාගන්න එපා. පැහැදිලිද මං කියන එක?